දැඟයි ප්‍රචන්ඩකාරී ලෙස හැසිරන කණ්ඩෑම්වලට වෙඩිතැබීමේ බලය කෙනෙක ඔබ සඳහන් කළා. රටේ ජනතාව ඇතැම් කණ්ඩායම් උසිගන්වන අඳබාල දේශපාලඥයන්ගේ ඔළුවටම වෙඩිතියන්න බැරිද පොලිසියට? වෙඩිතැබීම කියන එක පැහැදිලිවම අරංගන ඒ පුද්ගලයා දේශපාලඥයෙක්ද වෙන කෙනෙක්ද බාහිර පුද්ගලයෙක්ද කියන කාරණය වැදගත් වෙන්නේ නැහැ. යම්කිසි පුද්ගලයෙක් ඇත්තටම යම්කිසි ප්‍රචණ්ඩ ක්‍රියාවක, ඒ කියන්නේ වෙඩිතැබීමට සුදුසු ආකාරයේ ක්‍රියාවක නිරත වෙනවා නම් ඔවුන්ට ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න කියන උපදෙස පැහැදිලිව පොලිසිය නිලධාරීන්ට දීලා තියෙනවා. ඉතින් පුද්ගලයා කියන ඒ අපරාධය සිදු කරන පුද්ගලයා තමයි ඉලක්කය කියන කාරණය තමයි පොලිසියේ තේරුම් ගත යුත්තේ. ඒ නිසා තමයි ඔබට පැහැදිලි කරේ කලින් මේ නීතිය සහ තාක්ෂණය සහ පළපුරුද්ද, ඒ වගේම අපරාධ මර්ධනය, කැරලි මර්ධනය කියන කාරණා සම්බන්ධයෙන් අපි පළපුරුද්දක් ඇතුව කටයුතු කරන නිලධාරීන් උන්ට පළපුරුද්දත් එක්ක ඔබ කටයුතු කළ යුතුයි. එහෙම කටයුතු කළා නීතිය හා සාමය ආරක්ෂා කරන්න ඕන කියන කාරණේ තමයි පැහැදිලිව මුලස්ථානයෙන් දැනුම් දුන්නේ. ඔව්, ඔබතුමාගෙන් යමක් අහන්න ඕනේ. ඒ තමයි ඔබතුමාලා පෞගේ කාලවකවානුවලවර ජනතාවත් එක්ක පොලිසිය සමීප වෙලා ඔය කොරෝනා මේ කාල සීමාව තුළදී කටයුතු කරන ආකාරය දක්නට ලැබුණා. හැබැයි අර නම් වෙනදා උදෑසන ඇති වුණු තත්ත්වයත් එක්ක අර අරලියගහ මන්දිරයෙන් එරියට ආපු මැරයින් දේශපාලන බත් බැලයෙන් මෙල්ල කිරීමේදී අපෝසත් වීම, එතනදී අර පාර්ලිමේන්තු වටරවුමේ ගහපු කඳුළු ගෑස්, පාර්ලිමේන්තු වටරවුමේ ශිෂ්‍ය කණ්ඩායම් වලට එල්ල කරපු ජල ප්‍රහාර එල්ල නොකිරීම පිළිබඳව බරපතල විවේචනයක් තියෙනවා. එතකොට මේ පොලිසිය එක එක විදියට එක එක අයට එක එක උමනාවන් වලට සලකන්නද පොලිසිය තියෙන්නේ? ඇයි මෙහෙම වෙන්නේ කියන කාරණාවට උත්තරයක් දෙන්න පුළුවන්ද එදා ඒ හැසිරීම රටාවත් එක්කලා? නෑ නංගන, යම්කිසි ඇත්තටම ඒ අවස්ථාවේදී කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර එල්ල කිරීමට, මොකද මේ පිරිස ගාලු මෝදර පිටිය දෙසට ගාලු පාරේ පැමිණෙමින් තිබුණා. නමුත් එම අවස්ථාව වෙන විට ජල ප්‍රහාර සහ කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කිරීම හෝ එවැනි තීරණයක් ගන්න ඕන ඒ අවස්ථාවේ තියෙන ඇති වෙලා තියෙන තත්ත්වයක් එක්ක ඒ ඉන්න ඒ ශේෂ්ත්‍රයේ ඉන්න නිලධාරීන් එන්සම බලය තිබෙන්නේ. එතකොට මේ සම්බන්ධයෙන් යම්කිසි අඩුපාඩුවක් වෙලා තියෙනවද, මොනවා හෝ යම්කිසි අතපසුවීමක් හෝ වැරද්දක් හෝ සිතාමතා යම්කිසි කාරණයක් කරලා තියෙනවද කියන කාරණය එතන කතිකාවක් ඇතිවීමත් සමගම පොලිස්පතිතුමා නියෝග කරා පොලිස් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මේ සම්බන්ධව පරීක්ෂණයක් කරන්න, පොලිස් නිලධාරීන් සම්බන්ධයෙන් පරීක්ෂණ, ඒ වගේම මෙම පැමිණි පිරිස ඉතිහාසයේ පුරාවටම ওই පරීක්ෂණ පවත්වන ඒවා දාලා තියෙනවා, කමිටුපත් කරලා තියෙනවා. ඕවා හරියට කෙරේද? වක්කියුතු කණ්ඩායම්, දේශපාලන ධාරාවේ කණ්ඩායම් අත්අඩංගුවට ගනීද? පොලිසිය ඇතුළෙන් මේකට සහයෝගය දුන්නා නම් ඒ කණ්ඩායම් අත්අඩංගුවට ගනීද? නැ පැහැදිලිවම අත්අඩංගුවට ගැනීම කරලා තියෙනවා රංගන, නෑ කියන්න බෑ. මොකද පොලිස් ඉතිහාසය පුරාම එවැනි අත්අඩංගුවට ගැනීම් සහ නඩු පැවරීම් මේවා කරලා තියෙනවා, නෑ කියන්න බෑ. සාමාන්‍යයෙන් ඔය ඒ වගේ ප්‍රශ්නයක් ඇහුවත් ඒකත් සාමාන්‍ය සුපුරුදු දෙයක් තමයි ඇත්තරම. නමුත් ඉතිහාසය අරගෙන බැලුවොත් එවැනි අපරාධ සම්බන්ධව පුද්ගලයන් අත්අඩංගුවට ගැනීම, නඩු පැවරීම්, අධිකරණ ඉදිරියට පැනවැරමීම්, නීතිය ක්‍රියාත්මක කිරීම සිදු වෙලා තිබෙනවා. මම නිශ්චිත ලෙසම ඇහුවේ මේ කාරණාව සම්බන්ධයෙන් අත්අඩංගුවට ගණේද අපිට ඇස්පනා අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙයිද කියලා, මේ නිශ්චිත කාරණාව ගැන. පැහැදිලිම රංගන, මේ සම්බන්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පරීක්ෂණයක් ආරම්භ කළා තියෙනවා. මීට අදාළ කරන මේ සියලුම වීඩියෝ දර්ශන මේ සියල්ල බලලා පරීක්ෂා කරලා සමාජ මාධ්‍ය ජාලාවල ගියපු මේ තොරතුරු පරීක්ෂා කරලා මේ කටයුත්ත කරනවා. නමුත් රංගන මෙන්න මෙහෙම දෙයක් තියෙනවා බාර. ඒක සමාජයේ තියෙනවා මේ අද සිද්ධි වුණා නම් හෙට වෙනකොට මේ සියල්ල අවසන් කරන්න ඕන කියලා. විමර්ශන කියන දේවල් එහෙම අවසන් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. වනිතක මේක විශාල සිද්ධියක්. යම්කිසි කාලයක් ගත වෙනවා ඒ සඳහා. ඒකට හේතුව තමයි සමාජයේ ඒ වගේ මතයක් ඇති වෙන්න හේතු වෙලා තියෙන්නේ. ඔය විමර්ශන අවසන් වීම බාලගිරි දෝෂයට ලක් වෙනවා. අද නොවේ හෙට, අද නොවේ හෙට, ඒකයි ඒ වගේ මතයක් ඇති වෙලා තියෙන්නේ. නෑ ඇත්තටම එහෙම තත්ත්වයක් නෙවෙයි. මොකද එහෙම තත්ත්වයක් නෙවෙයි රංගන. මොකද මේ විමර්ශනයක් කරනකොට එක සිදුවීමක් විතරක් නෙවෙයි. දැන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගත්තොත් එක සිදුවීමක් නෙවෙයි ඔවුන්ට විමර්ශනය කරන්නේ. මොකද ඔවුන්ගේ තියෙන නිලධාරී සංඛ්‍යාවත් එක්ක ලංකාවේ තියෙන වැදගත් කියන විමර්ශන විශාෂයක් ඔවුන්ට කරන්න තියෙනවා. ඒතර ඒ සියල්ලම නියමිත අධිකරණ දිනේදී ඒවා ප්‍රගතිය වාර්තා කරන්න තියෙනවා. ඒතර ඒ ප්‍රගතිය වාර්තා කිරීම වලට ඒ සඳහා සූදානම් වෙනවා. ඒතර සෑම විමර්ශනයකටම එකම ආකාරයේ යම්කිසි ප්‍රමුඛත්වයක් දීගෙන යන්න තියෙනවා. ඒතර මේවත් එක්ක ඒ කාල සීමාව යම්කිසි කාල සීමාවක් ගත වෙනවා. ගත වුණාට මේ විමර්ශන සිදු කරනවා. මොකද අධිකරණයට කරුණක් වාර්තා කරාට පස්සේ අධිකරණයේ විසින් විමර්ශන සම්බන්ධ උපදෙස් දෙනවා. නීතිපතිවරයාගේ උපදෙස් ගන්නවා. මේ ආයතන සම්බන්ධ වෙලා මේ යුක්තිපසින්දීමේ ක්‍රියාවලියට යන්නේ. ඒ නිසා පොලිසියට අවශ්‍ය දෙයක් කරන්න බෑ. මොකද අධිකරණයට ගියාට පස්සේ අධිකරණයේ විසින් එපලෙම්ද සාදීන අධිකරණයේ විසින් විමසීම් කරනවා. ඊට අමතරව නීතිපති දෙපාර්තමේන්තුවමගින් විමර්ශන සඳහා අවශ්‍ය කරන උපදෙස් ලබා දෙනවා. මේ සිද්ධියේදීත් පැහැදිලිවම නීතිපතිතුමාගේ උපදෙස් අරගෙනයි කටයුතු කරන්නේ. ඒතර ඒ උපදෙස් අනුව තමයි විමර්ශන ඉදිරියට යන්නේ. ඒතර
ධර්මක තනියම කරන විමර්ශනයක් කොමයක් නෙවෙයි. ඒකට ආධික රජයේ මගින් නඩු පැවරීමේදී නීතිපතිවරයාත් සම්බන්ධ වෙනවා, ඒ වගේම විමර්ශන නිලධාරියාත් සම්බන්ධ වෙනවා. ඒ වගේම ගරු අධිකරණයේ මගින් මේ විමර්ශන පිළිබඳ අධීක්ෂණයක් කරනවා. මොකද නිරන්තරයෙන් අධිකරණය මේ කරුණු වාර්තා කරනවා. ඒ නිසා පොලිසියට අවශ්‍ය දේම කරගෙන යනවා කියලා කිව්වොත් ඒක ඇත්තටම වැරදි මතයක්. පොලිසිය පැත්තේ කාර්යභාරය ගැන මම මේ ප්‍රශ්නේ ඔබතුමාගේ නිවසේ බොහොම ස්තුතියි. මේ පෞගේ කාලය කරන පරීක්ෂණ අතරතුරේදී අර දේශපාලඥයන් උස්සේ ගන්නපු දේශපාලඥයන් සම්බන්ධයෙන් පොලිසිය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක, ඔය පරීක්ෂණ කණ්ඩායම් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක ජනතාව අවදීන් කියන කාරණාව ඔබතුමාට මතක් කරනවා අවසාන වශයෙන්. බොහොම ස්තුතිරංගන. ඇත්තට මේ ජනතාව අවදීන් සිටින මිත්‍රිතියම ඉතාම වැදගත්. ඒ ජනතා සිවිල් සමාජය යම්කිසි කාරණාවක් පිළිබඳ අවධානයෙන් අවබෝධයෙන් අවදිව සිටීම තුළ පමණයි සමාජයක් නිවැරදි කරගෙන රටක් නිවැරදි කරගෙන ඉදිරියට යන්න පුළුවන්. ඒතරම මයි කාරණේ සම්බන්ධයෙන් අවදී සිටීම මහ ජනතාවට අවදීන් සිටින්න කියන එක ඉල්ලීමක් කරනවා. ඒ වගේම ඉතාම සමාජයකට ගිහිදව ඉතාම වැදගත් කාරණයක්. ඒ මේ සම්බන්ධව විමර්ශන කටයුතු විනිවිද භාවකින් යුතුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඉදිරියේදී සිදු කරයි කියන කාරණය මතක් කරන්න පුළුවන්.